අයිබෝන් ඔයාලා හැම දිනාටම welcome back to my channel. So today I would like to share with you how to stitch this beautiful dress. ඉතින් ඔයාලට දවස් කිහිපයකට කලින් මම මේ ගවුම කොහොමද කපා ගන්න කියලා දුන්නා. ඉතින් ඔයාලට පතුරු මස් සහිතව රහිතව මේ ලස්සන ගවුම කපා ගන්න පුළුවන්. So as you know, I have already shown you how to cut this beautiful dress. So today in this video you will be able to see how to stitch this beautiful dress. ඉතින් මම මීට කලිනුත් ඔයාලට කියලා දීලා තියෙනවා අපි ගවුමක් ස්මොක් කරගන්නකොට කොහොමද අපි නූල් ඔතාගන්නේ, ඒ වගේම මේ ෂටල් එක කොහොමද සෙට් කරගන්නේ කියලා ඔයාලා මේ ෂටල් එක ළඟ තියෙන පොඩි ඇනේ චුට්ටක් පුරුල් කරගෙන මැසිම සෙට් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට වෙනදට මහන ඒ ටෙන්ෂන් එකම නෙමෙයි, චුට්ටක් විතර බුරුලට තමයි මේක හදාගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයාලා කපා ගත්ත ගවුම අරගන්න ඕනේ. අරගෙන ඊට පස්සේ මම ඔයාලට කියලා දුන්නානේ අපේ ගවුමේ ඉන කොටසට, ඒ කියන්නේ අපේ උරහිස මුදුනේ ඉඳලා අපි යන්නද බස් එක දක්වා මිම්ම අරගෙන ඉන දක්වා උසත් අරගෙන ඒ අතර අපි පරතරය වෙනවම රෙදි කොටසෙන් කපාගෙන අපි ඒක මුලින්ම ඕලොක් කරගන්න ඕන දෙපැත්තම. ඊට පස්සේ ඔයාලට මැද සිට හෝ නැත්නම් මේ දෙපැත්තෙන්ම අඟල් භාගෙ තියලා මේ විදිහට ස්මොක් කරගන්න පුළුවන්. ඉලාස්ටික් එක වැඩිපුර ඇදෙන්නේ නැහැ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් උරහිස පල්ල දෙකට බෙදලා ඒකට තව අඟලක් එකතු කරලා ඉලාස්ටික් එක ගන්න ඒ දිගට. එතකොට ඒක මට හරියටම කියන්න බැරි, සමහර ඉලාස්ටික් හොඳටම ඇදෙනවා. සමහර ඉලාස්ටික් ඇදෙනවා අඩුයි. නිසා ඔයාලා අත්දැකීමෙම තමයි ඒක තීරණය කරන්න ඕනේ. ඉතින් මතක තියාගන්න ඉලාස්ටික් එක හොඳින් ඇදෙනවා නම් ඔයාලට පුළුවන් උරහිස පල්ල දෙකට බෙදලා ඒ ප්‍රමාණය ගන්න. දැන් ඔයාලට මතක ඇති මම ඔයාලට කියලා දුන්නා ඉදිරිපසයි පිටුපසයි අපි එකටමයි කපා ගත්තේ. දැන් අපි අපේ කර කොටසටත් ඉලාස්ටික් එකක් දාන්න. එතකොට ඔයාලා මෙහෙම වාසි අඟලක් තියාගත්තා නම් අඟල් භාගයක් ඇතුළට නමලා ඉදිරි භාගේ මේ විතර නමලා ඉලාස්ටික් එක දාගන්න ප්‍රමාණයක් තියාගෙන ඔයාලට පුළුවන් මේ විදිහට මහ ගන්න. දැන් ඔයාලට තියෙන ගැටලුව තමයි කොච්චර දිගට ඉලාස්ටික් එක අවශ්‍යද කියලා. ඔයාලගේ උරහිස පල්ල දෙකට බෙදලා ඒ දිගට ඔයාලට ඉලාස්ටික් එක ගන්න පුළුවන්. උදාහරණයකට ඔයාලගේ උරහිස 15ක් නම් ඔයා 7මාරක් දිග ඉලාස්ටික් එකක් ගන්න. ඉස්සරහට අඟල් 7මාරයි, පිටිපස්සට 7මාරයි.
දැන් ඔයාලට පේනවා ඔයාලගේ ගවුම පහළ වාටියට රැලි පටියක් ගිහින් තියෙනවා. ඒ රැලි පටිය ඔයාලට කැමති උසකට ගන්න පුළුවන්. ඉතින් ඒ ඔයාලා කපාගත්ත ගවම වගේ දෙගුණයක් පල්ලට ගන්නව නම් ගොඩාක් රැලි සහිතව ඔයාලට මේ ෆ්‍රිල් එක දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ටෙන්ෂන් එක වැඩි කරගෙන මැහුම් ලයින් දෙකක් මහගන්න. මේ විදියට මෙහුම් ලයින් දෙකක් මේ පටිය දිගට මහගෙන ඔයාලට පුළුවන් මේක රැලි කරගන්න. මම පහළ වාටිය ඕලොක් කරගෙන තියෙන්නේ. මම ඒක නැවත නමලා මහන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට ඕලොක් මැෂිමක් නැත්තම් ඔයාලට පුළුවන් හීනියට පහළට වාටියක් දාගන්න. ඒ වගේ මගේ ගවුමේ අල්ලන මේ රැලි කොටස ඉහළටත් මම ඕලොක් කරන් තියෙන්නේ. ඉතින් ඔයාලට ඕලොක් මැෂිමක් නැත්තම් සික්සැට් හරි ගහගන්න. දැන් මං අත් කොටස හදාගන්නයි යන්නේ. අත් කොටස පහලත් මම වාටිය මහගෙන තියෙනවා අඟල් භාගෙට. අත් කොටසට ඉලාස්ටික් එක තීරණය කරනකොට ඔයාලට පුළුවන් පහළ වාටිය සිට අඟල් 2ක් හෝ 3ක් ඉහළට ලකුණු කරලා ඊට පස්සේ මේ ඔයාලට බේබි ඉලාස්ටික් දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ අඟල් කාලක් හෝ අඟල් භාගයක් පල්ලට ඉලාස්ටිකයක් දාගන්නත් පුළුවන්. අත වාටිය මුලින් මහගන්න ඔයාලට හීනියට මහගන්නත් පුළුවන්. නැත්නම් අඟල් භාගෙට මහගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේක ලකුණු කරගන්න ඕනේ. අතර දාන ඉලාස්ටික් එකේදී ගැන කතා කරුවොත් ඔයාලගේ අතවට මැනගන්න. අතවට මිම්ම මැනගෙන ඒ දිගට ඒ කියන්නේ අතවට මිම්ම 8ක් නම් 8ක් දිගට ඔය ඉලාස්ටික් එක දාගන්න පුළුවන්. ඉතින් ඔයාලා මුලින්ම මාක් කරගත්තට පස්සේ මේ විදිහට ඉලාස්ටික් එක ඇද ගනිමින් ලස්සනට මහගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඉලාස්ටික් ටිකක් වැඩිපුර දිගට ඕන නම් අරගෙනත් මේක කරගන්න. නැත්නම් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අරගෙන කරගන්නත් පුළුවන්. දැන් මම කරන්න යන්නේ මගේ කඳ කොටස තියෙනවනේ අපේ ස්මොක් දාලා හදාගත්ත ඒ රැලි පටිය අල්ල ගන්න ඕනේ අපේ කඳ කොටසට. ඉතින් මම මේ විදිහට මේක අල්ලගෙන එනවා. මතකනේ අපේ ගවුමේ සායි කොටස තියෙනවා. ඒ සායි කොටසට මේ ස්මොක් කරගත්ත ඒ රැලි කොටස තියාගන්නේ රෙද්දට උඩින්. එතකොට ඔයාලා මෙතනදී කල්පනාකාරී වෙන්න ඕනේ. ඔයාලා ගන්න ඒ රෙදි කොටස අඟල් භාගේ මුලින් මාක් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේක තියාගන්න ඕනේ. දැන් අඟල් භාගයක් දිගටම මේක ඔයාලා ලයින් එක එකපාර ඇඳ ගන්නත් පුළුවන්. නැත්නම් මහන ගමන් අඟල් භාගේ මේක තියාගෙන මේ අඟල් භාගේ ඇරලා තමයි මේ ස්මොක් කරලා තියෙන කොටස අල්ල ගන්න ඕනේ. ඉතින් ඒක කල්පනාවෙන් කරගන්න ඕන නීට් එකට ගන්න ඕනේ. ඒ නිසා ඔයාලට පුළුවන් මුලින් මේක මහ ගන්න කලින් අඟල් භාගේ දිගට මාක් කරගෙන ඉරක් ඇඳගෙන ඊට පස්සේ මේ හදාගත්ත ස්මොක් කොටස ඔයාලා මේ විදිහට තියලා පින් කරගෙන මහන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා අල්ල ගනිමින් එකපාර මැෂිමේ මේක මහ ගන්නත් පුළුවන්.
ඉතින් ඔයාලට පහසු විදිහකට ඔයාලා මහ ගන්න. ඉතින් මෙහුම් කලාවට අලුත් කෙනෙක් නම් ඔයාලට පින් කරගෙන මේක කරන්නත් පුළුවන්. ඇත්තටම අමාරු නැහැ. මුලින් අඟල් භාගේ දිගට ලකුණු කරගෙන මේක ඔයාලා කරගත්තොත් ඒ මෙහුම් ලයින් එක දිගේ මහ ගන්නත් පුළුවන්. ඉතින් මම කරන්නේ මම මහ ගන්න ගමන් අඟල් භාගේ ලකුණු කරලා ඒ අඟල් භාගේ ඇරලා තමයි මේ විදිහට මහ ගන්නේ. ඔයාලට පේනවා අපි මේක ලස්සනට මහගෙන තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේක මහලා ඉවර වුණාම අපිට තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට මේ කොටස් ටික මහ ගන්න. ඉතින් ඔයාලා මේක මහ ගන්නකොට මේ අත් කටේ ඉඳලා අඟලක් ඇරලා මේක මහ ගත්තත් කමක් නැහැ. මොකද අපි නැවත අත් දෙක අල්ලනකොට අපිට ඒක ඇරලා මහ ගත්තොත් ගොඩක් හොඳයි. නැත්තම් අපි මෙහෙම කෙලින්ම මහගෙන අත් දෙක අල්ල ගන්නට නැවත මූලික අත් කටේ ඉඳලා අඟලක් විතර මෙහුම් ලෙහෙලා ඔයාලට පුළුවන් මේ රැගලන් අත සම්බන්ධ කරගන්න. මං හිතනවා පැහැදිලි ඇති කියලා. ඉතින් මම මුලින්ම මූලික අත් කටේ ඉඳලා මේ විදිහට පහළටම මහගෙන ඇවිල්ලා ඊට පස්සේ අත් කොටස අල්ල ගන්නකොට මම මූලික අත් කටින් අඟලක් ඇරලා තමයි ඒ කියන්නේ මෙහුම් ලෙහෙලා අඟලක් ඊට පස්සේ අත් කොටස අල්ල ගන්නවා. මොකද අපි මේක එහෙම කරන්න වෙන්නේ අපි ඉනට වෙනම පටි කෑල්ලක් අල්ලලා තියෙන මේ ස්මොක් කරපු පටි කෑල්ල. එතකොට අපි අංශ මහන්න නැතුව අපිට මේ පටිය අල්ලන්න බෑ. එතකොට ඔයාලා අංශ මහනකොට අත් කටේ ඉඳලා අඟලක් එකපාර ඇරලම අංශ මහ ගන්න පුළුවන්. පස්සේ අත් දෙක අල්ලලා ඔයාලගේ අංශ මහ ගන්නකම් එහෙමත් නැත්නම් මූලික අත් කටේ ඉඳලා අංශ මහලා අත්ත අල්ලනකොට නැවත මෙහුම් වාසි අඟලක් විතර ඔයාලට ලෙහෙලා පුළුවන් මේ අත් කොටස අල්ලගෙන එන්න. දැන් මේ අත් කොටසට මම කියන්නේ උරපතු උඩින් යන ඉලාස්ටික් එකේ දිග ගැන කතා කරුවොත් ඔයාලට මතක ඇති පතුරුවම හදා ගන්නකොට මං කිව්වා 4ක් හෝ 4මාරක් පහලට ගන්න. එතකොට ඔයාලට ඉලාස්ටික් එකත් ඒ ප්‍රමාණයටම ගන්න පුළුවන්. එතකොට 4මාරක් ගත්තොත් එහෙම පිටිපස්සටත් එක්කලා ඔයාලට ඉලාස්ටික් එක ගන්න වෙනවා අඟල් 9ක්. ඒ කියන්නේ සම්පූර්ණ අපි ඉදිරිපස්ස පිටිපස්ස එකට ඉලාස්ටික් එක බැටෙන්නේ. ඒ නිසා අඟල් 9 ඔයාලට දාන්න පුළුවන්. ඉතින් මං කියවනේ මං අංශයෙන් අඟලක් දෙපැත්තෙම ලියා ගන්නවා කියලා අත් දෙක අල්ලන්න. ඒක තමයි මම මෙතනදී කරගන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා අත් දෙක තියලා මහ ගන්න තමයි. ඉතින් ඊට පස්සේ අත වටේ ඉඳලා ඔයාලා
අඟලක් අරපු තැන දක්වා අංශයෙන් මහගෙන ඇවිල්ලා ඕලොක් කරගන්න පුළුවන්. අවසානයේ තමයි මම හදාගත්ත රපල් කොටස ගවම පහළ වාටියට අල්ලගන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා අවශ්‍ය කරන රැලි ප්‍රමාණය ගවමේ දිගට හදාගෙන පහළ වාටියට මේක අල්ලගන්න. ඉතින් මං හිතනවා ඔයාලට ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවොත් එක්ක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ජනවාරි මාසෙන් පසුව ඔයාලට මම පොරොන්දුන පරිදි මහන වීඩියෝ ගොඩාක් අරගෙන එනවා. ඉතින් subscribe කරලා තියාගන්න channel එක. හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.